අද අපි බලන්න යන්නේ මේ වෙසක් එකට ඔයාලගේ අවට තියෙන දන්සල් ටික කොහොමද බලාගන්නේ කියලා. ඉතින් මේකට සයිබර් ලංකා ඩෙව් ටීම් සයිබර් ලංකා ටීම් කියන එකෙන් ඇප් එකක් හදලා තියෙනවා. ඉතින් මේක ඔයාලට Play Store එකෙන් නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඇප් එකට ගිය ගමන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වගේ තියෙන ලොකේෂන් එක ක්ලික් කරලා අදාළ දන්සල මොකක්ද කියලා බලා ගන්න පුළුවන් වෙලාව සහ දිනෙත් එක්ක. ඉතින් මේ විදිහට මගේ අවට තියෙන දන්සල් ටික ඔක්කොම මේ විදිහට තියෙනවා. මම එකක් ක්ලික් කරා. දැන් අපි වෙන එකක් ක්ලික් කරලා සෞඛ්‍ය දන්සල කියලා එකක් තියෙනවා. ඒකේ තියෙන වෙලාව ඒ වගේම අපිට ඒක වැරදි නම් report එකක් දාන්න ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් දන්සලත් තෝරන්න. ඉතින් ඒකට ඔයාලා ගන්න තියෙන මේ දන්සල් එකතු කරමු කියන එකට ගිහිල්ලා දන්සල මොකක්ද කියලා ටයිප් කරලා කැටි විස්තරයක් ඕනනම් දාලා වෙලාව දාලා දිනේ දාලා මේක තියෙන්නේ කොහෙද කියලා දාලා ඇඩ් මැප් දෙන්න විතරයි. මේ වගේ තවත් වීඩියෝස් බලන්න MS Academy YouTube channel එක subscribe කරලා තියාගන්න.